භාග්‍යවත් ලොවුතුරා සම්මා සම්බුදුරජාණන් වහන්සේ උදෙසා දහවල් පවත්වන ලබන සම්බුද්ධ පූජාව මෙලෙසින් ඔබට දැක ගැනීමට අවස්ථාවක් අපි උදා කර දෙනවා. තථාගත ලොවුතුරා බුදුරජාණන් වහන්සේගේ ද්‍රෝණියක් ධාතුන් වහන්සේලා වැඩ සිටින ඒ රුවන්වැලි මහසෑය රජාණන් වහන්සේ උදෙසා අද දහවල් සම්බුද්ධ පූජාව පවත්වන ආකාරය මෙලෙසින් ඔබට දැක ගැනීම සඳහා මා මේ පින්වන්ත අපූර්ව සුන්දර ඒ මනරම් දර්ශනීය පෙරහැරත් ඒ දර්ශනීය ආකාරය ඔබට විහිදා දක්වන පෙරහැරත් ඒ වගේම සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ඒ සුවහසක් දහසක් ඒ බුදුගුණ උදෙසා අද දවසේ පවත්වන ලබන සම්බුද්ධ පූජාව මෙලෙසින් ඔබට දැක ගැනීම සඳහා තව ස්වල්ප මොහොතකින් අන්තර්ජාලයට නිකුත් කිරීමට බලාපොරොත්තු වෙනවා. ආදරණීය වාසනාවන්ත පින්වත් හිතවතුනි, මගේ ආදරණීය සොයුරා ප්‍රියන්ත මල්ලවාරච්චි මැතිතුමා විසින් ඊයේත් අද දවසේත් පවත්වන ලබන මේ ද්‍රෝණියක් ධාතුන් වහන්සේලා වැඩ සිටින තථාගත ලොවුතුරා බුදුරජාණන් වහන්සේගේ ද්‍රෝණියක් ධාතුන් වහන්සේලා වැඩ සිටින ඒ සම්බුද්ධ ඒ සුගන්ධ කුටියට පූජා කරන පූජා ද්‍රව්‍යයන් රැගෙන අපේ නෑදෑයෝ හිතවන්තයෝ මිත්‍රවරු ඥාතිවරු අසල්වැසියෝ මේ මල්ලිගේ ආයතනවල වැඩ කරන සියලුම අයත් අපේ නෑදෑයෝත් හිතවන්තයෝත් අද දවසේ මේ ලස්සන පින්වන්ත ඒ සුගන්ධ කුටියට ගමන් කරන ආකාරයයි ඔබට මෙලෙසින් දැක ගැනීමට මා ඉඩහසර ලබා දෙන්නේ. දකිනා කියන සියලුම දෙනා මේ පින්වන්ත අවස්ථාව දැකලා නරඹා පින් සිද්ධ කරගන්න කියලා මේ අවස්ථාවේදී ඔයගොල්ලන්ගෙන් ඉල්ලා සිටිනවා. ඉතින් හැම කෙනෙකුටම මේ පින්වන්ත අවස්ථාව ලැබෙන්නේ නෑ. ඉතාමත්ම කලාතුරකින් දුර්ලභ ගණේ පින්වන්ත අවස්ථාවක් තමයි අපේ නෑදෑයෝ අපිටත් උදා කරලා දීලා තිබෙන්නේ. ඉතින් අපේ නෑදෑයන්ට අපේ මල්ලවාරච්චිලා පවුලේ සියලු දෙනාම එකතු කරගෙන අද දවසේ පවත්වන ලබන ඒ සම්බුද්ධ පූජාව මෙලෙසින් මට හැකි ආකාරයෙන් මා වීඩියෝ ගත කරනවා. ඔයගොල්ලන්ට අපේ සුහාස ප්‍රේක්ෂක ජනතාවට දැක බලා නරඹා පින් සිද්ධ කර ගැනීම සඳහා මේ අවස්ථාවේදී ඉතින් ඔබ සියලු දෙනාටම සම්මා සම්බුදු සරණ පතමින් මා නිහඬ වෙනවා..